සඳාවක් කියන ඔයාලා හැම කෙනෙක්ටම ජීවිතේ සතුටින් ඉන්න නම් අපිව සතුටින් තියෙන දේවල් අපි අපේ ජීවිතේට ලං කරගන්න ඕනේ. ඒ ලං කරගත්තටමදි ඒවා අපි ළඟ තියාගන්න අපිට හොඳ උත්සාහයක් කැපවීමක් තියෙන්න ඕනේ. අද දවසේත් ඉරිදා සුපුරුදු වෙලාවට සුපුරුදු විදිහට අපි ස්ටාර් කිචන් එක අරගෙන ඔයාලගේ දෙට අවිල්ලා තියෙන ඔයාලගේ ජීවිතේ සතුට ලස්සන තව තවත් වැඩි කරන්න. මම තනියෙන් නෙමෙයි අවිල්ලා තියෙන්නේ අපේ චෙෆ් ජයවර්ධනත් එක්ක. හයි චෙෆ් කොහොමද? ගොඩක් හොඳයි. ගොඩක් හොඳයි. චෙෆ් සතුටින් නේද? ඔව් සතුටින්. අපිට සතුටුයි. හරි චෙෆ්. අපි බලමු නේද එහෙනම් වැඩි වෙලා ගන්න නැත්නම් අපිට පොඩි වෙලාවක් නේ තියෙන්නේ කවුරුද දවසේ අපේ ස්ටාර් කිචන් එකට එන්නේ කියලා. හරි මේ දවස්වල රාත්‍රී 7:30ට සඳ එළිය ටෙලිනාට්‍යයෙන් ඔයාලව හමු වෙන එන කෙනෙක්ට තමයි අද දවසේ අපි එන්න කියලා ආරාධනා කරේ අපේ ස්ටාර් කිචන් එකට කවින්දගේ චරිතයෙන් ඔයාලව හමුවට එන මේ ගිවන්ත අර්ථසාද්. Hi අයියා. Welcome to the show. You too? ඔන්න මගේ ෂෝ එකේ මොනවද චෙෆ්? මේ අපේ චෙෆ් ජයවර්ධන. හරි හරි අපි කියමු කොහොමද මේ දවස්වල විස්තර? ඇත්තටම නම් මේ දවස්වල ටිකක් බිසි. ඇත්තටම කිව්වොත් සඳලි ඩ්‍රාමාත් එක ගොඩක් බිසිලා දෙකෙන් මම හිතන 30 දැන් පස්සේ යන්න ඕනේ අපුතලේ. ඒසයන සීතලකින් වෙනවා මේ දවස්වල. ඉතින් ඒකත් එක්ක වේදිකා නාට්‍යයක් කරනවා. ඒකයි ඊට අමතරව තවත් නාට්‍ය 4ක් විතර වැඩ කරගෙන යනවා. ඒවත් එක්ක කාර්යබහුල වෙලා ඉන්නවා නේද? අපි කියමු සඳලි ඩ්‍රාමා එකට මේ දවස්වල ලැබෙන ප්‍රතිචාර කොහොමද? අත්‍තරම කිව්වොත් මම හිතන්නේ ඒක මම හිතන්නේ අපි කියන දේ ප්‍රේක්ෂකයෝ දන්නා. මොකද දන්නා මේ බේනගන්න නැත්නම් තෙල් රාහතියක් දීර්ඝව යන්න අමාරුයි. ඉතින් සඳලිය තාමත් ප්‍රේක්ෂකයන්ගේ ආකර්ෂණයත් එක්ක ඉදිරියටම යනවා. කවුද නවතිනද කියලා දන්නේ නැහැ. තාම ඒක කියන්න බෑ නේද? හරි අද දවසේ අපේ චෙෆ් එක්ක එකතු වෙලා අය හදන්න මොනවාද බලාපොරොත්තු වෙමින් ඉන්නේ. මම දන්නු විදිහට ටිකක් කුකින් ගැන පොඩි නොලෙජ් එකක් තියෙනවා නේ. ඔව් ටිකක් දන්නා. මොකද අපි අම්මු වෙන බලලා ඉඳලා අද චෙෆ් එක්ක මම හදන්න හිතන්නේ ක්‍රිස්පි චිකන්. මොකද පොඩ්ඩක් මටත් ලේසි එකක් නේ. චෙෆ්ට ලේසි නේද? ඔව් ලේසි විතරක් නෙවෙයි ඒක මම හිතන ගොඩක් කෙනෙක් ආස කරන කෑමක්. ඉතින් එහෙම ආස කෙනෙක් එක මටත් මේ වගේ කෑම එකක් හදන්න ලැබිච්ච එක හරි සතුටුයි. ඉතින් මම හිතන මේක අද බලන් ඉන්න කට්ටියට ගොඩක් රසවත් ඒ වගේම ලස්සනට කොහොමද අපි හදන්නේ කියලා බලන්න පුළුවන් වෙයි. හරි චෙෆ් අපි ඕනේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මතක් කරමු. ඊට කලින් මතක් කරන්න ඕනේ මේ රෙසිපි එක ඔයාලට ගන්න පුළුවන් රසම කෑම සංග්‍රහයෙන් මාසික සංග්‍රහයක්. සංග්‍රහව ගත්තොත් ඔයාලට මේ අපි ස්ටාර් කිචන් එකේ හදන හැම කෑම එකක් ගැනම විස්තර බලා ගන්න පුළුවන්. මෙතන දෙක ඉන්ග්‍රීඩියන්ට්ස් මේ හැම දෙයක්ම සවිස්තරාත්මකව රසම කෑම සංග්‍රහයේ තියෙනවා. හරි චෙෆ් අපි ඉංග්‍රීසි ටික ඔව් අපි මෙතන අරන් ගන්න තියෙන සාමාන්‍යයෙන් හරිම පහසුවෙන් ගෙදර හොයාගන්න පුළුවන් දේවල් ගිවන්ත ලොකු දේවල් මේකට ඕන කිව්වේ නෑ. අපි කෝම්ප්ලා තියෙනවා, පාම්පිටි තියෙනවා, චිකන් වින් ටිකක් තියෙනවා. අපි ගොඩක් කලාවට සමහරව කැමති නෑ. පෞද්ගලික මමත් කැමති නෑ චිකන් වින් කන්න. සාමාන්‍යයෙන් මමත් හරියට කැමති. එක එක්කෙනා කැමති. නමුත් හැබැයි මේ විදිහට හැදුවට පස්සේ ටිකක් වෙනස්. අපි මේ විදිහට දකින්න මම හිතන ගොඩාක් රසවත් වෙයි. හැබැයි මමත් එහෙම කාලා තියෙනවා. හරි රසයි. ඒකට කහ ටිකක් තියෙනවා, මිරිස් කුරු ටිකක් තියෙනවා, ලුණු. ඒ වගේම සුදු ලුණු ටිකක් අපිට මේකට අවශ්‍ය නැහැ. තෙල්. ඒ වගේ දේවල් තමයි මේ ක්‍රිස්පි චිකන් එක හදන්න අවශ්‍ය වෙන්නේ. හරි ලේසියෙන් හොයාගන්න පුළුවන් දේවල්. ක්‍රිස්පි චිකන් අපි බලමු ප්‍රෝග්‍රෑම් එකේ එන්ඩ් එක වෙනකන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කොහොමද ක්‍රිස්පි චිකන් හදන්නේ කියලා අද දවසේ අපි ඔයාලට කියලා දෙනවා. හරි චෙෆ් අපි මුලින්ම මොකද කරන්නේ? අපි මෙච්චර එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් අපි නිකන් තියන්නේ. අපි අයගෙන් අහමු අයියා මුලින්ම මොකද කරන්නේ? ඉස්සල්ලාම ඇත්තටම කිව්වොත් වැදගත් වෙන්නේ පිරිසිදුකම. පිරිසිදුකම මුලින්ම ග්ලව් එක දාගන්න. දාන්න ඕනේ. විශේෂයෙන් එක අතකට දාන්න මම අත් දෙකටම දානවා. හරි? අපි මුලින්ම කරන්නේ චෙෆ් චිකන් එක කපා ගන්න. වින්ස් ටික කපා ගන්නවා. චෙෆ් අපිට මේකේ චිකන් වින්ග්ස් විතරක් නෙමෙයිනේ නේද? මෙහෙමයි ක්‍රිස්පි චිකන් එක අපිට වින් විතරක් නෙවෙයි චිකන් බ්‍රෙස්ට් එකෙන් උනත් හදන්න පුළුවන්. සාමාන්‍ය හොටෙල් වල නම් ගොඩක් වෙලාවට බ්‍රෙස්ට් එකෙන් තමයි හදන්නේ. එතකොට එකතු කරගන්න දේවල් සමහර වෙලාවට වෙනස් වෙනවා ගිවන්ත. අපි දැන් මේක සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය සුපර් මාකට් වල තියෙන මෙහෙම ගන්න නමුත් අපිට ගෙදරේ හදා ගන්න පුළුවන් ලේසි වෙන තමයි අපි හද කියලා දෙන්නේ. නමුත් වෙනසක් කරනවා නම් කෙනෙකුට මේකට ඇත්තටම සුදු ලුණු පවුඩර් ටිකක්, ඒ වගේම පාස්ලි ටිකක් තම ගොඩක් කට්ටිය මේකට එකතු කරන පාමසන් චීස්
චීස් එකතු කරාම ඒ චීස් රසට කැමති කෙනෙකුට ඒ වගේ දේවල් එකතු කරන්න පුළුවන්. අපි ඉදිරියට මේක හදාගෙන යද්දි මොනවාද එකතු කරන්න ඕන දේවල් වෙනස් කරන්න ඕන දේවල් අපි කියලා දෙන්න. ඔව් අපි අතන මතක් කරමු. චීස් රසට කැමති කට්ටිය ඉන්නවා නම් චීස් උනත් ඇඩ් කරගන්න පුළුවන්. හරි. මුලින්ම අපි කපනවා නේද ෂෙෆ්? කපනවා. මේ මට මේ අයින් ටික මම කරුවා. මේ අගින්ම කපන්න ඕන පොඩ්ඩක් මේක තියමු ෂෙෆ්. ඒක රසයි. ඒකේ ඒ ටික පොඩ්ඩක් කැමති. මම සාම මෙතනින් මයික් කරලා අපරාධනේ. නේද? අධි ප්‍රමාණ මිස් කුටියක් ඒ සරට ඕනේ මේක. නැත්තම් කිසි මේ කටියක් නෑ. කහකුඩු පොඩ්ඩක් දානවා. පොඩ්ඩක් සිහි ගන්නවා. ඔයා දන්නවද? මේ අපේ මේ අපි තුන් දෙනා විතරනේ වෙන්නේ පිටිපස්සේ ඉන්න කට්ටිය ටිකක් මිනිස්කුළු වැටෙන්නේ හිනා වෙන. ඒ කියන්නේ ඒගොල්ලන්ට කන්න බෑ සරට. ලුණු කුඩු ටිකක් දානවා චිකන්. ඊටපස්සේ ගම්බෙරිස්. මේක මේ කරකලා. ගම්බෙරිස් එක වෙනවත් හොඳයි. හොඳයි ස්පයිසි චිකන් එකක්. ස්පයිසි හරි ෂෙෆ් අපි මේක ටික වෙලාවක් තියන්න ඕනේද? පොඩි වෙලාවක් තිබ්බනම් හොඳයි. මොකද ඒක තමයි චිකන් එක සීසන් වෙන්නේ. හරි. අපි පාම් පිටි නේද ෂෙෆ්? මේ කෝන් ෆ්ලවර්. කරලා දෙනවා පාම් පිටි. ඒක අපි දාගන්න නේද? මට ඔකට ගන්න ස්පූන්. ෂෙෆ් ඒ බැටර් එකට අවශ්‍ය ප්‍රමාණයට නේද? අපි ඇඩ් කරන්නේ. ඔව්. ඔකට මම කහකුඩු කීකුත් දාන්න. පොඩි කලර් එකක් එන්න. අය අපි ඒ අතරතුර කියමු කාවින්ද කියන චරිතය සන්දේ ලිටල් ඩ්‍රාමා එකේ. කාවින්ද කියන චරිතය දකින්න මොන විදිහටද? මමද? ඔව්. ඇත්තටම මම දකින්නේ හොඳ යාළුවෙක් ඉස්සෙල්ලා. කියන්නේ යාළුවා වෙන ඕන දෙයක් කරන්න පුළුවන් සහෝදරයෙක් වගේ යාළුවෙක්. ඉතින් මේ අතර ඔහුගේ තියෙනවා බලාපොරොත්තු අනාගතය ගැන සහ ඔහුගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගැන. හොරෙන් කියන්නේ. ආරිතරයි කියන්නේ. ඉතින් මේ ඒ වගේ කියන්නේ අදහස් තියාගෙන බොහොම ආර්ය ජීවත් වෙන උත්සාහ කරන බොහොම ජීවත් වෙනවා. එහෙම ජීවත් වෙන හදන තරුණෙක්. එදාට අපි දෙන්නත් බඳිමුද? ආසයිද? මොකෝ ආස නැත්තේ? ඇයි අවුල්ද? අපිට තව කල් තියෙනවා. ඉවසලා ඉන්න. මොකද උච්චර හදිස්සි? හදිසියක් නෑ. හදිසි නොවිත් බෑනේ. හරියට වා කියන ඕනම දවසක අපි මැරි කරමු. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. හරි ලක්ෂ්මන් පුෂ්ප කුමාර මහත්මයාට තමයි වැඩ කරන්නේ. හෙල්ඩ්‍රාමා එකේ ලැබෙන අත්දැකීම් ගැන පොඩ්ඩක් කතා කරමු. අනිවාර්යෙන් ක්‍රූ එක මතක් කරන්න ඕනේ. ඇත්තටම කිව්වොත් ලක්ෂ්මන් පුෂ්ප කුමාර කියනනම් මේ රටේ ඉන්න දක්ෂම අධ්‍යක්ෂකවරයෙක්. ආයේගේ වාදයක් සහ සියලු දේ ඒ වැඩේ කරන හොඳ දැනුවත්. ඉතින් එයාත් එක්ක වැඩ කරන්න තියෙන එක මම කලාකරුවෙක් විදිහට ගොඩක් සතුටු වෙනවා සහ මම ආඩම්බර වෙනවා. මොකද ගොඩක් අයට එයාත් එක්ක වැඩ කරන්න අමාරුයි. සහ කැමති නෑ. මම පෞද්ගලික සහයන කැමති අධ්‍යක්ෂකවරයෙක්. දක්ෂ අධ්‍යක්ෂකවරයෙක් ඒ වගේම වටපිටාවේ ශාන්ත ප්‍රදීප් කැමරා අධ්‍යක්ෂක ඔහු ඇතුළු වික්‍රම අයියා සාමේ සරකෝඩිස් ඒගොල්ලන් හරි දක්ෂම ශිල්පීන් ප්‍රමාණයක් තමයි වැඩ කරන්නේ. ඉතින් හරි සුන්දරව චාම කාම ලස්සන කලාගෙන වැඩ. ඒ නිසා තමයි මෙතන මෙච්චර දවසක් සීතනාලිකාවේ සන්දේලියකින් ටෙලිනාට්‍ය විකාශය වෙන්නේ. ඔය හැම කෙනෙක්ටම බලන්න පුළුවන් සති දවස් 5ෙම රාත්‍රී 7:30ට සන්දේලි ටෙලිඩ්‍රාමා 1. හරි චෙෆ් අපි දැන් මේකට ඔව් දැන් හදාගෙන ඉවරයි නේද? හදාගෙන ඉවරයි. බැටර් එක අපි හදාගෙන ඉවරයි. දැන් තියෙන චිකන් එක අපි මේකට මේ දාලා මේ ස්කූප් කරගන්න ඕනේ. ඒ කියන්නේ පොඩ්ඩක් තවර ගන්න ඕනේ. මේක දාගන්න දෙකම ඕනේ. මේක නංගි මෙන්න මෙහෙම හොඳට ස්කූප් එකක් ඕල් කරගන්න ඕනේ. මේක ටිකක් හදිසි වෙන්න නරකයි. මොකද මගේ ඇඳුම හොද ගන්න වෙනවා. චෙක් නෑ ඒක ප්‍රශ්නයක් නෑ. අපි ආයි මේක හොඳට මේ වගේ ගසනවා. හරි? එහෙම ගසනවා. ගසලා අරගෙන අපි නැවත මේක මේ වගේ ආධාරකයක් ඇතුළට දාලා ෂෙෆ් මේක වෙනුවට අපිට ගෙදරදී පාවිච්චි කරන්න පුළුවන් මොන වගේ එකක්ද? පෙරේර ගන්න පුළුවන් ලොකු එක. ගැටලුවක් නෑ. පොල් මේ කරන්නේ නේද? ඒක පුළුවන්. මම කරන්නේ ඒක නේද? අපි මේකට ඇත්තටම එකතු කරගත්තේ අයිස් වතුර. අයිස් වතුර එකතු කරගන්න හේතුව තියෙන අයිස් වතුර සාමාන්‍යයෙන් අපි බැටරි එකක් හදද්දී හැම වෙලාවෙම ක්‍රිස්පි වෙන්නේ අයිස් වතුරෙන් බැටරි එක හදාගත්තොත්. ඒක නිසා තමයි අපි මේ වගේ අයිස් වතුර එකට දාලා ගන්න. ක්‍රිස්පි ගතිය වැඩි වෙනවා. ක්‍රිස්පි ගතිය වැඩි වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක වතුර ටිකක් තියෙන්නේ දෙගෙන තියලා කැන්ටින් එක. මෙහෙම අපි ෂේක් කරගන්න ඕනේ. එතකොට ෂේක් කිරීමෙන් වෙන්නේ හොඳට ෆ්ලයි එක මේකට මේ අර ක්‍රිස්පි විදිහට හැදෙනවා. මට මේක හයියෙන් කරන්න බෑ. ඔයගොල්ලන්ගේ ගීසෙක නිසා සාමාන්‍ය වේගෙට මම මේක කරනවා. ඒක සාමාන්‍ය 16ක් විතර හෙළුවට පස්සේ ආයි මම මේක දාගන්නවා ෆ්ලයි එකට.
අපි හදාගත්ත මික්ස්චර් එක දානවා. ෆ්‍රයි කරන දාගෙන දැන් ආයි හොඳට පිටි තාවරනවා. හරි. අපි ක්‍රිස්පි ගතිය වැඩි කරන්න තමයි කූල් වෝටර් එකේ දාලා ගත්තේ. සාමාන්‍යයෙන් අපි ගෙදරදී මේ වගේ එකක් හදද්දි චෙෆ් අපිට ක්‍රිස්පි ගතිය හරියට ගන්න බැරි වෙනවා. ඔව් මෙහෙම යෝන බටර් එක අපි කියන්නේ සාමාන්‍යයෙන් ඉස්සෝ පරිදි හරි අපි මොනම දෙයක් එළවලුට පරිදි හරි අයිසෝ කියන බටර් එක හදාගත්තොත් ආ බිත්තර එකතු කරන්න ඕනේ නෑ ක්‍රිස්පි වෙන කොන බටර් එක. දැන් තියෙන්නේ මේක ඩීප් ෆ්‍රයි එකේ බදගන්න එක. ක්‍රිස්පි චිකන් එකේ ඉතුරු ටික හදන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. මතක් කරන්න ඕනේ මේකේ මගේ හැරෙන තැනක් මොන හරි තියෙනවා නම් රසම කැම සංග්‍රහව මිලදීගෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඔව් ඊට පස්සේ දැන් මේක ඉතින් අපිට තියෙන්නේ ලස්සනට බදගන්න. හැබැයි ඒක බදගද්දෙත් ගිවන්ත මේ තෙල් එක උෂ්ණත්වය ගැන හරි වැදගත් වෙන්න ඕන. මේක තෙල් එක රත් වෙන්නේ නැතුව දැම්මොත් නම් පිටි ටික දිය වෙලා යනවා. තෙල් එක රස්න වැඩි වෙලා දැම්මොත් එම ටක් ගාලා කළු වෙනවා. සැකයක් තියෙනවද? ඔය ගෙවල් වල ඔය ප්‍රශ්න තියෙනවනේ. වැරදිලා හරි ගිවන්ත සැකයක් තිබුණොත් ඒ කියන්නේ ගිවන්තර නම් පුළුවන් බලන් ඉන්න කෙනෙකුට ප්‍රශ්නයක් වුණොත් බාගෙට බැදගෙන ඊට පස්සේ මින් එක බැදෙන්නේ නැහැ කියලා එකක් තියෙනවනේ පොඩ්ඩක් වෙලා අවන් එක දාලා ගන්නත් පුළුවන් ඊට පස්සේ ආපහු අර තෙල් රසෙන් අපි පුරුදු වෙලා තියෙන්නේ අවන් එක දැම්මොට බේක් වෙලා එන්නේ ඕනනම් ඊට පස්සේ ආපහු ගැඹුරු තෙල් දාලා Tamanට අවශ්‍ය පාට තෙල් එක රත් වෙලා තියෙන්නේ ඔව් තෙල් එක රත් වුණා කියලා දැනගන්න දන්නවද එරන් දින ඇඟිලි දාලා බලන්න හරිම ලේසි කරපින්ට නැට්ටක් අරගෙන තෙල් එකට දාලා බලන්න වටේ බුබුලු වෙනවනම් රත් වෙලා තියෙන තෙල් එක අපිට තෙල් එක ගොඩක් රත් වෙලා නම් තේරෙනවා දුම එනවා. එතන මම ගොඩක් වෙලාවට අපි දැන් මේ තෙල් හැන්දෙන් ගත්තොත් තෙල් ටික ගාක් ගාලා හැලෙනවා. නැත්තම් තෙල් ගතිය හැලෙනවා. රත් වෙලා නැහැ ඒ වගේ නේ. හරි. අද එයා ටිකක් බය වෙලා ඉන්නේ. ප්‍රශ්න අහන්නත් බාකිවත්. හරි අපිට එහෙනම් මේක බදගමු චෙෆ්. ඔව් බදගමු. බදගමු නේද? හරි. ඔන්න දැන් ටං ගන්න. චෙෆ් අපේ කුකින් ටයිම් එක කොච්චර වෙලාද? මේක සාමාන්‍යයෙන් අපි දැන් ගින්දර අඩු කරලා තියෙන්නේ රන්වන් පාට වෙනකම් අපිට බද ගන්න. රන්වන් පාට වෙනකම් බද ගන්නවා. පොඩක් පොඩි සැකයක් වගේ තියෙනවා නම් අරගෙන අපිට අවන් එකට දාගන්න පුළුවන්. හරි. ඒ අතරතුර එහෙනම් මේක බැදෙනකම් පොඩක් කතා කරමුද? දැන් කතා කරමු. දැන් කතා කරමු. ඒක අවුරුදු 13ක් වගේ කාලයක් වෙනවා කියලා රංගන ශාස්ත්‍රයට ඇවිල්ලා. අපි කිව්ව රංගන ශාස්ත්‍රයට ආපු එක අහම්බයක්ද නැත්නම් ආසාවක් තිබ්බද එන්නේ කොහොමද? ඇත්තටම අහම්බයක්. මොකද මම රංගපාන කියන නළුවෙක් වෙන ගත්තොත් එහෙම හිතේවත් තිබෙන්නේ නැහැ. මොකද මම පාපන්දු ක්‍රීඩකයෙක් හින්දා මේ එක්තරා නාට්‍යයකට පාපන්දු ක්‍රීඩකයෙක් වුණ වෙලා තිබුණා. ඉතින් අර මගේ අඳුරන සහෝදරියක් තමයි මාව එතනට යොමු කරන්න මම දන්නේ නැතුව. ඊට පස්සේ මම එතනටම යන්න වුණා. මම කරේ හිතුවේ කොහොමද ධෛර්යය කියලා. එතනට ගියාට පස්සේ නෑ වෙන එකක්. මෙන්න මේවා කැමරා ගෙනල්ලා සොයාගෙන සටහන් කරනවා මම දුවන්නේ කියලා හිතාගෙන හිටියා නම් ඉස්සෙල්ලා. ඔක මට හරියන්නේ නැති හින්දා. පස්සේ එතන දුවන්න බැරි හින්දා හිටියා. අන්තිමේදී මාව එකට තේරුණා චේ. එතනින් එහාට මට උනේ මේකෙන් රැඳිලා ඉන්නේ. එතකොට පාපන්දු ෆුට්බෝල් වලට සමුදු වුණාද? ඒත් නෑ මම මෑතක් කරලා සෙල්ලම් කරා. තාම සෙල්ලම් කරා දැන් පොඩ්ඩක් කාර්යබහුල හින්දා ඒක නේක මගේ වෘත්තිය නවන හින්දා පුළුවන් වෙලාවට සෙල්ලම් කරා. සෙල්ලම් කරනවා. ඒ කියන්නේ දැන් වෘත්තිමය රංගන ශිල්පී. ඔව්. හරි. චෙෆ් මේක බැදෙනවා නේද? හරි. ඒ කියන්නේ චෙෆ් මේක අපිට බැදෙන එක පොඩි ඒ කියන්නේ මේක කරවේ කියලා වගේ සැකයක් තියෙනවා නම් අපි එළියට අරගෙන ආවද කියලා දාන්නේ? ඔව් මේක කරවෙන්න අපි තෙල් එක අපි ගානට තියලා තියෙන්නේ. අපිට චිකන් එක ඇතුලේ කුක් වෙන්නේ නැහැ කියලා සැකයක් තියෙනවා නම් අපිට මේක එළියට අරගෙන අවන් එකේ පොඩ්ඩක් දාලා ගන්න පුළුවන්. නැත්නම් ගින්දර වලින්ම අඩු කරගන්න පුළුවන්. ගින්දර රස්නේ අඩු කරලා සාමාන්‍ය ගානට බැඳලා දීලා අන්තිමට ඕන ටෙක් ගින්දර සැර වැඩි කරගන්න පුළුවන් නම් වැඩි කරලා බැඳින්න පුළුවන් රන්වන් පාට වෙනකම්. ඒ අතර අපි කිව්ව ෆිට්නස් ගැන එහෙම හිතනවාද ජිම් යනවාද කොහොමද නළුවෙක් වුණාම මේ දේවල් ජිම් යන්න හිතාගෙන ඉන්නේ තාම යන්න බැරුව තාම යන්න අද අවුට්ෆිට් එක යනනේ ජිම් ස්පෝර්ට් එක කොල්ලන් පෙන්නනවා නේද නෑ පොඩ්ඩක් දැන් පොඩ්ඩක් බඩ එනවා චෙක් මොකද මේ දවස් දුවන්නේ මේ යන්න නේ අංගාදාග චෙෆ් අද කම්මැලි නෑ නේද අද මට ලේසි චෙෆ් ලේසි හරි චෙෆ් අපි මේක ගත්තට පස්සේ ඉතින් අපි මොන හරි ඇඩ් කරන්න දෙයක් තියෙනවද අපිට පුළුවන් නම් මම ඒකේ පවුඩර් සීසන් එකේ පවුඩර් එක මොකද්ද අපි නම් කියන්නේ මම නම් කියන්නේ ටොම් යම් කියලා ඔව් අතරම මේක මේ ගොඩක් රෙස්ටොරන්ට් වල නම් තියෙන්නේ ජපනිස් චිලි එකක් තියෙනවා ස්ට්‍රොංග් එකක් ඉතින් ඒකත් එක්ක එකතු කරලා වුණා ඒක පොඩ්ඩක් මේ අපි කියන shopping bag එකට දාලා පොඩ්ඩක් මේ දෙක පස්සේ ඒකට දාලා ෂේක් කරලා ගත්තා නම් නැත්නම් සමහරට අපිට උක හදාගන්න පුළුවන් chili powder එකක් ඔය ගම් මිනිස්සු ඒකතු කරලා ඒකත් එක්කම ඔය තව පොඩි පොඩි දේවල් තියෙනවා spices cumin powder එක එක එක්කෙනාට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන් spice එක
එතකොට මේකට ඒ වගේ පැප්‍රිකා තියෙනවා. වෙන රසක් එනවා. ඊට පස්සේ අපිට ඕන සෝස් එකක් එක්ක මේක ආහාරයට ගන්න පුළුවන්. ඒ කියන්නේ හදන්න මට කැමති නම් සුදු ලුණු සෝස් එකක් හදාගන්න පුළුවන් නේ. ඒ වගේ මස්ත හදාගන්න. ඔය නිර්මාණයක් කරගන්නවා. චෙෆ් කෙනෙක් කියන්නේ ඒක නේද චෙෆ්? ඒ කියන්නේ අපි හදන සෝස් එක අපි නිර්මාණය කරගන්නවා. කොහොමද ඒක? හරි. මම පොඩ්ඩක් ඊයේ පොත්පත් කියවලා තියෙන නිසා මට දන්නවා. සාමාන්‍යයෙන් රංගන ඇරෙන්න වෙන ක්ෂේත්‍රයකට කැමතිද මොන වගේ ක්ෂේත්‍රයකටද? වෙන ක්ෂේත්‍රයකට. ෂෝ. එහෙනම් අද ප්‍රෝග්‍රෑම් එකට ගොඩක් කැමති ඇති. මම ආස කැමු යනවා. මම ආස චෙෆ් කෙනෙක් වෙන්න ආසාවක් තිබුණා. ඇත්තටම. නැතුව නෙමෙයි මේ කට්ටිය බැලුණා. හරි. මේ දවස්වල ටෙලි ඩ්‍රාමාස් 4ක විතර වැඩ කටයුතු කරගෙන නැතුවා. ඒකම අපි කියමු සිනමාවට කොහොමද සිනමාවට කැමතිද? සිනමාවට නම් එහෙම රංගන ශිල්පියෙක් දෙන්නාගේ වේදිකා නාට්‍යකුත් කරනවා කියලා කිව්වා. ඕනම දෙයකට කැමති වෙන මොනසා කැමති වෙනවා. සිනමාම මේ මෑතේදී කර තවත් වර්ණ චිත්‍රපටයක් ප්‍රතිනිර්මාණය කරා ඒක සම්බන්ධව මේ මාස 5ක් පහක් කරලා මම ළඟට ඉදිරියේදී ඇතිරගත වෙයි. ඊට අමතරව වේදිකා නාට්‍ය වෙල්ලස්සේ වෙඩිහඬ අසංක පෙරේරා අධ්‍යක්ෂණය. ඉතින් මේ දවස් ටික ඒකත් එක්ක ගොඩක් කාර්යබහුලයි. දැන් ඉස්සෙල්ලා කන්තල යන්න ඕනේ, ඊට පස්සේ අපතල යන්න ඕනේ ඔයගොල්ලෝ ප්‍රාණයකට සීතිකේ සඳරිය. ඉතින් ඒවත් එක්ක ගොඩක් කාර්යබහුලයි. හරි සර්. අපි මේ කන්දර ඉවරයි නේ. ඉතිරි ටිකත් ඔයාලටමයි බාර. රයිට්. ලස්සනට හවුරලා. මම නෑ ලස්සනට හවුරන්න මේ බාර මම ඒක දැන් ගියේ මේ පොලේ තියා මේ පිටින්. පොලේ තියලා කරපු නේද? ඕන්නම් එහෙම තියලා නැත්තම් නැත්නම් අපි අතින් තිබුණේ මම හොදලා ඉන්නේ. හරි. දැන් අපිට තියෙන්නේ ගානිෂ් කරන්න. ඒ ගමන් අයයට තැන්ක්ස් කරන්න පුළුවන්. අපිට චෙෆ් හම්බෙන්නේ නැහැ මෙතනින් පස්සේ. ඇත්තටම කිව්වොත් චෙෆ් ගෙන් මම ගොඩක් දේවල් ඉගෙන ගත්තාද. මම හිතනවා මගේ ඉදිරියට ඒක මගේ කුකින් ජීවිතේ වැදගත් වේවි. ඉතින් ඒකත් එක්ක අද මම හිතන හොඳ ලස්සන වැඩසටහනක් සීත නාලිකාවෙන් අපි කරා. ඉතින් ගොඩයි ස්තුතිවන්ත වෙනවා මම මෙතනට ඔයගලන් කියන දෙව්වට. ඉවර නැහැ ප්‍රෝග්‍රෑම් එක චෙෆ්ට තැන්ක්ස් කරන්න. මම කියන්නේ ඔක්කොම තෑන්ක්ස් කරන්න බෑ. ආයි තෑන්ක්ස් දෙකක් කරන්න බෑ නංගි. ඒක එකක්. ආයි චෙෆ්ට තෑන්ක්ස් කළා නේද? යාට තෑන්ක්ස් කිව්වේ. ඉතින් මම හිම තෑන්ක්ස් කරා. හරි. හරි. චෙෆ් ගොඩක් ස්තුතියි අද දවසේ අපිට මේ රෙසිපි එක හදන්න කියලා දුන්නාට. ඒ වගේම වත්තල පෙගාසස් ස්ට්‍රීට් හොටෙල් එකට අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේ සුන්දර ස්ථානයේ හැමදාමත් වගේ අපිට අපේ ප්‍රෝග්‍රෑම් එක වෙනුවෙන් සපයනවාට. ඒ වගේම මේ ඉන්ග්‍රීඩියන්ට්ස්. හරි. මේ එකතු වෙන්නේ අපේ ස්ටාර් කිචන් ප්‍රෝග්‍රෑම් එකේ එන් සෙෂන් එකත් එක්ක ස්ටාර් කිචන් කැම මේසෙත් එක්ක අද දවසේ අපි අපේ ස්ටාර් කිචන් එකට එන්න කියලා ඉන්වයිට් කරේ. මේ දවස්වල සතිය දවස් 5ෙම සඳේ එළිය ටෙලි ඩ්‍රාමා එකෙන් ආල හමුවට එන කෙනෙක්ට සඳේ එළිය ටෙලි ඩ්‍රාමා එකේ කාවින්දගේ චරිතයෙන් තමයි ආල හමුවට එන්නේ. අපි ආරාධනා කරේ ගිවන්ත අයියට. හරි ගිවන්ත අයයි අපේ චෙෆ් ජයවර්ධනයි එක්ක එකතු වෙලා අද දවසේ අපි හදාගත්ත ක්‍රිස්පි චිකන්. අයියට නම් මේක ගොඩක් කුරුපුරුදු කෑමක් නේද? ඔව්. හරි අපි නම් රහ බලමු. මම හිතන ඔයා ඉස්සරහම රා බලන්න. නෑ ඔයා බලන්න. අපි ගේස්ට් මුල් දැන්. මට මමනේ හැදේ. ඊළඟට කන්න. රයිට්. අපි මට මේ සෝස් එක මේකෙන් ගන්න. ඕකෙන් ගන්න. ඒ ගමන් අපි කියමු සඳේල් ටෙල් ඩ්‍රාමා එක බලන ප්‍රේක්ෂකයන්ට ටෙල් ඩ්‍රාමා එකේ කොටස්කාරයෙක් විදිහට මොකද්ද කියන්න තියෙන්නේ? ඇත්තටම මට කියන්න තියෙන්නේ සම්වේලියත් එක්ක රැඳිලා ඉන්න. ඇත්තටම හොඳ ලස්සන නාට්‍යයක්, හොඳ අධ්‍යක්ෂකවරයෙක්ගේ නාට්‍යයක්, හොඳ පිටපතක්. මම හිතන්නේ මේ ඊට වඩා කියන්න ඕනේ නැමෙත මේ ප්‍රේක්ෂකයෙක් ඔප්පු කරලා තියෙන්නේ නේද? මේ හොඳයි කියන එක අපි කියන වෙලේ ප්‍රේක්ෂකයෙක් ඔප්පු කරලා දුන්නා. ඉතින් දිගටම රැඳී ඉන්න කියලා සීත නාලිකාවත් එක්ක මේ ඉදිරියේදීත් හොඳ ටෙලි නාට්‍ය විකාශය වෙයි කියලා. හරි අපි රහ බලමු. ආ බලමු නේද? ඉවත් කරන්න. හරි. මයිනස් ටිකක් ගන්න. හා. මම මේක හොඳයි කියන හරියන්නේ නැහැ නේද? මම කාර්යය. තමයි සෝස් ටිකක් තිබ්බන් තව රහයි. මම ගන්න නෑ. ඔහොම චිකන් කන්නේ නැහැ. රින්ජලිකින් මේ අඳුර කන. රින්ජලිකින් ගොන්න. නැත්තම් මේ කැමරා හන. හරි. හරි ඩීසල්. එහෙමනම් ඔලේ නම රහ බලරිය. වව්. ඒක රහ නෑ. බොරු. අපි කිව්ව අදත් අපි ප්‍රෝග්‍රෑම් එක එන්ජොයි කරාද අයියා? මම හිතලා මම එන්ජොයි කරා කියලා. ඒක ලස්සනයි. හරි ආසන්නයි. හොඳයි. නාගිත් අතරම හරි හොඳයි. ලස්සන වැඩ කරනවා. අපි ප්‍රෝග්‍රෑම් එක ලස්සන කරන්න ආවට අද දවසේ අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අනේ නෝ බලාපොරොත්තු ආවේ නෑ. කමන වෙන තියන්න. අපි ගිෆ්ට් එකක් වැඩි කරලා තියෙනවා. ඒ වගේම අපි ඉදිරි වැඩ කටයුතු මොන වගේද කියලා කියමු. වේදිකා නාට්‍යයක් කරනවා කියලා කිව්වා. ඒ රංගපානක වේ. ඒ කටයුතු ගැන අපිට පොඩ්ඩක් මතක් කරමු. ඊට අමතරව නංගි මමත් ටෙලි නාට්‍යයක් අධ්‍යක්ෂණය කරනවා ලබන මාසයේ මැද හරියේදී. එකත් හොඳ පිටපතක් ප්‍රවීණ
රසක් මාත්‍රික දායකත්වය දක්වන කෙනාට ඉතින් ඔය වැඩ කරද්දී එක්කම රසල ටිකක් අතනම කාර්ය බහුලයි. අවදමකින් වැඩ. ඒක ගොඩක් හොඳ ආරංචියක්. අපි සුබ පතනවා අපි මුළු ස්ටාර් කිචන් ක්‍රූ එකම හදවතින්ම සුබ පතනවා අයියාගේ සියලු වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා. ඒ වගේම අද දවසේ අපේ ප්‍රෝග්‍රෑම් එක ලස්සන කරනවටත් ගොඩක් ස්තුතියි. හරි. එහෙනම් ප්‍රෝග්‍රෑම් එක එන්ඩ් කරන්න හදන්නේ ප්‍රෝග්‍රෑම් එක එන්ඩ් කරන්නේ අයියාගේ සෝං එකකින් මොකක්ද අයියා කියන සින්දුව පොඩ්ඩක් කියමු. මගේ එකක් නෙමෙයි. ඇත්තටම සහෝදරයා අපි දෙන්න සීනලවක් නේ. ඇත්තටම ආයෙ දෙන්න ලගන මම අතට සින්දුව දන්නේ. ඒක දන්නේ නැහැ බෑ. ඉතින් පොඩ්ඩක් අයියා දාමු. සිහින ලොවක් දුටුවා මතකයි සිහින ලොවක් ආවා මතකයි කොනාගේ කිසිම නෑ සිහින ලොවක් දුටුවා මතකයි සිහින ලොවක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.